සොඳුරු ලෝකයක් සමග එකතු වුණු ඔබ සියලු දෙනාම ආයුබෝවන් කියලා පිළිගන්නවා. රටඉඳ කියන්නේ පුංචි කෑමක් වුණාට ඉක්මනින් බඩ පුරවන ආහාරයක්. රටඉඳ වල පවතින සුවිශේෂී ගුණයක් තමයි ක්ෂණිකව සිරුරට ශක්තිය ලබා දීමේ හැකියාව. ඒ නිසාම අඛණ්ඩව මහන්සි වුණු අයට ගම හරහා දිවූ අවස්ථාවකදී වගේ කෘත්‍රිම නිෂ්පාදන වෙනුවට අපට රටඉඳ මදුළු කිහිපයක් ආහාරයට දෙන්නත් පුළුවන්. ඒ ඉක්මනින් ශරීරයට උරාගෙන ක්ෂණිකව පෝෂණ ගුණයක් ලබා දෙනවා. බොහෝ දෙනෙක් කැමති තමන්ගේ ශරීරය ටිකක් මහතට තියාගන්න. ඒත් සමහරුන්ට තියෙන ප්‍රශ්නයක් තමයි කොච්චර කෑවත් මහත් වෙන්නේ නැති කියන ප්‍රශ්නය. ඒ නිසා තමයි අපි ඔයාලට පොඩි ක්‍රමයක් කියා දෙන්න හිතුවේ. මේකෙන් ශරීරය මහත් වෙනවා වගේම සමද පැහැපත් වෙනවා. අධික ලෙස කෙට්ටු අයගේ ශරීරයේ බර වැඩි කරන්න රටඉඳි වලට පුළුවන්. ඇත්තටම බර වැඩි කරමින් ඇඟ මහත් කරගන්න රටඉඳි ඉතාමත්ම ගුණදායක වස්තුවක්. දිනකට රටඉඳි මැදුළු 7ක් 8ක් ආහාරයට ගන්නවා නම්, එහෙමත් නැතිනම් රටඉඳි වල ඇට ඉවත් කරලා මදුළු 7ක් පමණ ප්‍රමාණයක් එළකිරිත් එක්ක දිනපතා බොනවා නම් ශරීරයේ බර වැඩි කරගන්නත් ශරීරය මහත් කරගන්නත් පුළුවන්. ඒ වගේම රටඉඳි අපේ සමටත් ගොඩක් හොඳ. රටඉඳි වල සම නිරෝගී කරන ගුණයක් තියෙනවා. දින කිහිපයක් මේ ප්‍රතිකර්මය කරනකොට ඔබේ සම පැහැපත් වන ආකාරය ඔබටම දැක ගන්න පුළුවන් වෙයි. ඒ වගේම ශරීරයේ සිදුවන වෙනසත් ඔබව විස්මයට පත් කරાવી. එහෙනම් අපි නැවතත් වීඩියෝ එකකින් හමු වෙයි බලාපොරොත්තු වෙන සමුගන්නවා. ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්.